පරිස්සමින් ඉන්න මමත් ගෙදර. යන්න එපා කොහෙවත් මමත් ගෙදර. මේක හරිම භයානකයි මමත් ගෙදර. මොනව කරන්නද හරි ප්‍රශ්නේ මමත් ගෙදර. සහයෝගය දීලා මමත් ගෙදර. බෝ වුණොතින් සොරිම තමයි මමත් ගෙදර. උපදෙස් ටික පිළිපැදලා මමත් ගෙදර. ටික දවසක් ඉවසමු මමත් ගෙදර. එක් වෙමු අපි ජය ගනිමු රටක් විදිහට. එක් වෙමු අපි ජය ගනිමු රටක් විදිහට.